දවසක් ඔයාලට. අද අපි හදන්න යන්නේ රසම රස ඇමරෙල්ලා චට්නි එකක්. අපි ඒකට විනාගිරි භාවිතා කරන්නේ නැහැ. අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන අපිට අවශ්‍ය කරන දේවල් ඉස්සෙල්ලාම ඇමරෙල්ලා ගෙඩි ටික අරගෙන පොත්ත ඉවත් කරගෙන කුඩා කෑලි වලට කපා ගන්න ඕනේ. ඉන් පස්සේ මැටි ඇතිලියක් ලිපේ තියලා අපි ඒකට සීනි හැඳි දෙකක් වගේ දානවා. සීනි ටික බ්‍රවුන් කලර් වේගෙන එනකොට වතුර ටිකක් දානවා. දාලා ඊටු සීනි ටිකත් ඒකටම එකතු කරනවා. වතුර අඩු කෝප්පයක් පමණ එකතු කරලා මේ සීනි ටික දිය වෙනකන් ලිපේ තියලා හැඳි ගන්නවා. ඊට පස්සේ අපි කුඩාවට කපාගත්තු ඇමරෙල්ලා කෑලි ටික ඒකට එකතු කරගන්න ඕනේ. ඇමරෙල්ලා ගෙඩි 7-8කට ඒ ප්‍රමාණය ප්‍රමාණවත්. ඉන් පස්සේ අපි මිරිස් කුඩු තේ හැඳි එකමාරක් විතර එකතු කළා. ඔයාලට මේකේ පාට වෙනස් කරගන්න ඕන නම් බැඳපු මිරිස් කුඩුත් තේ හැන්දක් විතර එකතු කරන්න මේකටම. ඊට පස්සේ මම 3-5යි කහයි එකතු කරා. අපි තලාගත්තු සුදු ලුණු ටිකයි කරදු මුංගු කරාබු නැටි කුරුඳු පොතු මේ දේවලුත් අපි එකතු කරගන්න ඕනේ. මම රස ටිකක් වැඩි කරගන්න කරපිංචක් කොළ ටිකකුත් එකතු කරගත්තා. ඊට පස්සේ රස අණුව ලුණු එකතු කරලා අපි මේක තැම්බෙන්න වහලා තියෙනවා මදගින්නේ. මේ තියෙන්නේ විනාඩි 15කට විතර පස්සේ ඔයාලට පේන විදිහ. මදු ගින්දරේ ඇඹරලා ටික හොඳින් තැම්බෙනකන් අපි පිස ගන්න ඕනේ මේක. මේ තියෙන්නේ අපි හදාගත්තු රසම රස ඇඹරැල්ලා චට්නි එක. ඔයාලත් හදලා රස බලන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට සුබ දවසක්.